Concert. ගීතයකට සවන් දුන්නා නේද පුංචි සිතේ ගීතය. I think ඒ සින්දුවෙන් කියවෙන්නේ හොඳ ගුණාංගයක් ගැන කියවෙන්නේ. ඒ කියන්නේ පොඩි ළමයිගේ හිතේ තරහක් නැහැ කියන එක. දැන් ඔයාලා යාළුවෝ අතර තරහක් නැහැ ඇත්තටම නේද? ඔයාට යාළුවොත් එක්ක තරහ වෙලා ඉන්න බෑනේ. තරහ වුණා ඉතාම ඉක්මනට යාළු වෙනවා. අය යාළු තරහ වෙලා හිටියා නේද? පොඩි අය අතර තරහක් නැහැ හොඳ ගුණ ධර්ම තියෙනවා කියන එක තමයි ඒ සින්දුවෙන් කියවෙන්නේ. කතාව ඇත්ත. හරි පුංචි සිතේ ගීතය එහෙනම් ඔයාලා හොයාගෙන මම WhatsApp එකට දාන්නම් හොඳද? දැම්මට පස්සේ මේක ගායනා කරන්න ඕන. ගායනා කරන්න පුළුවන් වෙන්න ඕනේ මේක බලන්න නැතුව. හොඳ තව සින්දු දෙකක් තියෙනවා තුනක් මේකත් එක්ක තුනක් තියෙනවා. ඒවත් අපි ගායනා කරමු ওই විදියටම. එහෙනම් ඒ වැඩේ අපි කරමු නේද? right හරි එහෙනම් පුතේ අපි ඒකට පොඩි වැඩක් ලියා ගන්නවා නේද? සෑමන පොතේද? පරිසරයේම තමයි. කරුවක් දාලා ලියන්න. පුංචි සිතේ පුංචි සිනා පුංචි ගායනා කරම් ගායනා කරම් එම ගීතයෙන් යවෙන හොඳ ගුණාංගය කුමක්ද? දැල්ලියන්න එපා. ඒ ගීතේ ඔයාලා නැවත ගායනා කරලා නැවතත් ඒක දිහා හොඳට බලලා නේද? ඊට පස්සේ ඔයාලගේ හිතට එන ඒ ගුණාංගේ ලියන්න. හොඳේ දැල්ලියන්න. හොඳයි අපි මේ වැඩේ න අවසන් කරමු එතනින්. හරි එහෙනම් අපි ඊළඟ වැඩේට යමු. මෙන්න මම ෆොටෝස් වගේ මේ ෆොටෝ ටික බලන්නකෝ ඔයාලා. හරි පොඩ්ඩක් ඉන්න. හොඳයි මේ ෆොටෝස් බලන්න ඔයාලා. මේක ඉඳලා බලමු.
බලනකොට මොනවද බලන්න හිතෙන්නේ? சரி வர வேண்டி அடுத்த හරි නැවත මුලට ආව මොනවද හිතෙන්නේ සරි වර හිතෙනවා ආව මොකද හිතෙන්නේ දුක හිතෙනවා දුක හිතෙනවා දුක හිතෙනවා ඇයි දුක හිතෙන්නේ දුක හිතෙන්නේ ඇයි ඔයාලට තරම් කෑම තියෙනවද? නෑ. නෑ. තරම් ඇඳුම් තියෙනවද? නෑ. ඔයාලට තරම් නිවාස තියෙනවද? නෑ. ඔයාලට තරම් අම්මලා තාත්තලාගේ රැකවරණයක් තියෙනවද? ඔයාලට වගේ පාසල් යන්න අවස්ථාව පොත්පත් තියෙනවද? ඔයාලගේ වගේ ඇඟ හොඳට මහසට නේද පුෂ්ටිමත්ව තියෙනවද? නෑ නේද? ඔයාලට වගේ හිතුන හිතුන වෙලාවට කෑම කන්න වතුර බොන්න හොඳයි. ඉතින් දැන් එහෙනම් ඒ පිටු බැලුවාට පස්සේ වාට තේරෙනවා දුකක් දැනෙනවානේ නේ. ඉතින් පුතේ දැන් වාට නේද අහන් ඉන්න ටෙන්ක් යු වෙන ඕ ළමයි ඉන්නවා අපිට වටින් ගොඩාක් දුක් විඳින නැත්නම් ඇඳුම් පැළඳුම් නේද අධ්‍යාපනය ඊට පස්සේ වාසස්ථාන ඒ කියන්නේ නිවාස අම්මලා තාත්තලාගේ ආදරය කරුණාව නේ රැකවරණය වැඩිහිටියන්ගේ රැකවරණය ඊට පස්සේ ඒවා නොලැබෙන ළමයි ඉන්න බව පැහැදිලි ඉන්න බව පැහැදිලි නේද? අයිතින් පුතේ අපිට එහෙම කියන්නත් බෑ. දැන් සෑම දරුවෙකුටම පාසල් අධ්‍යාපන අනිවාර්යයි. හැම ළමයෙකුටම පාසල් අධ්‍යාපනය අනිවාර්යයි. තේරුණාද? පාසල් නොගින් ඉන්න බෑ ළමයින්ට. ළමයින්ට අනිවාර්යයෙන්ම පාසල් යන්න ඕන ඕ ලෙවල් 11 වසර වෙනකම්. ඒ වගේම හැම ළමයෙකුටම ආදරය කරුණාව ඒවා නිසි පරිදි ලැබෙන්න ඕන රැකවරණය නේද දෙමාපියන්ගෙන් ඒවා ලැබෙන්න ඕන. ඒ වගේම ආහාර පාන ඇඳුම් පැළඳුම් නේද මේ හැම දෙයක්ම හැම ළමයෙකුටම ලැබෙන්න ඕන. ඒ වුණාට අපාතර ඉන්නවා ඒවා නොලැබෙන ළමයි ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් එවැනි ළමයි ඉන්නවා නම් මේ අය ගැන දැනුවත් කරන්න කාටද? පන්ති භාර ගුරුතුමාට ගුරුතුමියට නේ විදුහල්පතිතුමාට ඊට පස්සේ ඒ වගේ මේ වගකීමක් තියෙන පුද්ගලයන්ට දැනුවත් කරන එක ඔයාලගේ යුතුකමක් නේද? සමහර ඒවා ඔයාලා විතරේ දන්නේ. අනිත් අයට මේ දැනගන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා ඔන්න ඔයාලට නිවසේදී පාසලේදී මගතොටේදී නේද ඔය වද හිංසා වලට ලක් වෙන ළමයි සමහරු මේ වැඩිහිටියෝ ක්‍රූර විදියට ඒ ළමයින්ට දඬුවම් කරනවා නේද? ඒ වගේම ඒ වගේ ළමයි ගැන ඔයාලට අර පුද්ගලයන්ට දැනුම් දෙන්න පුළුවන් නේද? විශේෂයෙන්ම පන්ති භාර ගුරුතුමා ගුරුතුමියට දැනුම් දෙන්න ඕන.
පැහැදිලිද? ඉතින් පුතේ අපේ රටේ හැමෝටම නිදහස් අධ්‍යාපනයක් තියෙන එක නොමිලේ අධ්‍යාපනය ලැබීමේ අයිතියක් තියෙනවා. තේරුණාද? ඒක නිසා මේ පොත්පත් ඇඳුම් පැළඳුම් ආහාර පාන නේද? ආරක්ෂාව ඒක රක්ෂණය නේද? ඒව ලබා දෙන්න ආණ්ඩුව කටයුතු කරලා තියෙනවා නේ. පොත්පත් දෙනවා, ඇඳුම් පැළඳුම් දෙනවා, ආහාර පානක් දෙනවා සමහර පාසල් වල. සපත්තු දෙනවා නේ. ඒ වගේම රක්ෂණයකුත් තියෙනවා. ඉතින් ඒක නිදහස් අධ්‍යාපනය කියන්නේ ඒක නොමිලේ අධ්‍යාපනයක් දෙනවා. තේරුණාද? ඉතින් එහෙනම් අපි මේ අපිට ලැබෙන නිදහස් අධ්‍යාපනයේ අපි උපරිම ප්‍රයෝජන ගන්න ඕන නේද? උපරිම ප්‍රයෝජන ගන්න ඕන. හොඳයි. ඉතින් මේ පින්තූර වලින් ඔයාලට පේනවා ළමයින්ට ලැබිය යුතු දේ. හරයි. මේක හරිනේ මෙතෙන් ඉඳ තියන ඔයාලා. හරයි. ඊළඟ තරුවක් ගන්න. තරුවක් දාලා අපි ඊළඟට ලියමු. සෑම ළමයෙකුට අනිවාර්යෙන් සෑම ළමයෙකුටම ලැබිය යුතු දේ ලැබිය යුතු දේවල් එකක් මම කියනවා පාසල් අධ්‍යාපනය නේද? රැකවරණය ආදරය කරුණාව ඇඳුම් පැළඳුම් තව එකක් ලියනවාල කෑම වීම. ඔව් හරි. නිවාස. නිවාස. පොත්පත්. පොත්පත්. සුකම්. ඔව්. තව ලියන්න පුළුවන් නේද? 6ක් 7ක් 8ක් උනන් ලියන්න පුළුවන්. හොඳයි. ඉතින් පුතේ මේ සමහර දෙමාපියන් වැඩිහිටියන් ඉන්නවා මේ පාසල් අධ්‍යාපනය ළමයින්ට ලබා දෙන්නේ නැතුව ඔය නිකන් ගෙදර මෙහෙකාර සේවයට යොදව ගන්න. ඒ කියන්නේ වැඩ කරව ගන්න. නේද? ඒ වගේ වැඩිහිටියෝ ඉන්නවා. ඒ අයට ලැබෙන්නේ අවසානයේ දඬුවම්. නේද? දඬුවම් ලැබෙනවා. මොකද එහෙම ළමයින් වැරදි දේවල් වලට
පොළඹවා ගන්න බෑ. වැඩිහිටියන්ට බෑ ළමයින්ට වැරදි දේවල් වලට පොළඹවා ගන්න. නේද? ඔයාලටත් එහෙම මේ වැරදි දේවල් වලට කවුරු හරි අඬ ගහනවා නම් පොළඹවා ගන්න උත්සාහ කරනවා නම් ඔයාලා මුලින්ම දැනුවත් කරන්න ඕන දෙමාපියෝ. එහෙම නැත්නම් පන්ති භාර ගුරුතුමා ගුරුතුමිය. නේද? එතකොට ඒ අය ඒ උත්සාහ කරන අයට දඬුවම් ලැබෙනවා. නේද? මොකද පොලිසිය උසාවිය ඒ වගේ ආයතන තියෙනවා තව ඒවා නිතරම ළමයින්ගේ ආරක්ෂාව වෙනුවෙන් වැඩ කරන නිතරම හොයලා බලන ඒවට වෙනම තැන් තියෙනවා තේරුණාද ඉතින් ඔයාලට ලේසියෙන්ම පුළුවන් එවැනි කට්ටිය ගැන දැනුවත් කරන්න නේද ඔයාලා දන්නවනේ සමහර දේවල් සමහරු හංගගෙන ඉන්නවා නේද එහෙම හංගන්නේ නැතුව ඒවා අපි කියන්න ඕනේ එතකොට තමයි ඒවෙන් අපට ගැලවෙන්න පුළුවන් වෙන්නේ පැහැදිලිද හොඳයි පැහැදිලි සර් ආ එහෙනම් කමන්නේ හරි අපි නැවත බලමු අර පොරෝ ටික දැන් බලන්නකෝ මේ ළමයින්ට නිවාස නැහැ නේද? ඇඳුම් පැළඳුම් නැහැ. පිරිසිදු කමක් නැහැ. නේද? ඉතින් ළමයින්ට තේරෙන්නේ නැහැ නේ පුතේ මේක මේ අපි පිරිසිදුව ඉන්න ඕන එහෙම එකක් ළමයින්ට තේරෙන්නේ නැහැ නේ නේද? මේක ඉතින් දෙමාපියන්ගේ වරද. නේද? වැඩිහිටියා තමයි ඒවට වග කියන්නේ. දැන් මේ ළමයින්ටත් එහෙමයි. මේ තියන්නේ පාසල් අධ්‍යාපනයක් නැති ළමයි. නේද? එහෙම පාසල් අධ්‍යාපනය අධ්‍යාපනයේ නොමැතිව නේද පාසල් යන්නේ නැතුව ළමයි තියාගන්න බෑ. හරි. මෙතන පේන්නේ අපිට ආහාර. නේද? ළමයින්ට ආහාර අවශ්‍යයිනේ. ආහාර නැහැ. නේද? ඇතුම් පැලඳුම් නැහැ. ඒ කියන්නේ මූලිකවම ලැබෙන්න ඕන දේවල් නැහැ. මෙතනත් එහෙමනේ. ඒ වගේ ළමයින්ට දැන් බලන්නේ තුවාල තියෙනවා ළමයින්ගේ. ඒවට නේද ඖෂධ ලැබෙන්න ඕන ළමයින්ට බෙහෙත් හේත් ලැබෙන්න එපා නේද ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙන්න රයිට් ඕ මෙතනත් එහෙමයි ජලය නැහැ නේද තනත් ආහාර නැහැ හරි හැබැයි අපේ රටේ වාසනාවකට නේද අපේ රටේ මේ වගේ දේවල් ටිකක් අඩුයි ඒත් එහෙම නැතිත් නෑ ඔයාලට ප්‍රවෘත්ති වලට එහෙම දකින්න ලැබෙනවා මේ ළමයි ඔය මෙහෙකාර සේවයේ යොදවගෙන ඉන්න වැඩකාරකමට ගන්නවා නේද ඒවා අහු වෙලා ඊට පස්සේ පොලිසිය අල්ලගෙන ගිහින් ඒ දඬුවම් දෙන ඒ ඔයාලට දකින්න ලැබෙනවා හැබැයි ඔයාලට ඔව් කියන්න පුතේ ඔව් හතරවෙනියට තියෙන්නේ මොකද්ද සර් පින්තූරේද නෑ සර් ලිය බෝඩ් එකේ ලියලා තියෙන එකේ නිදහස් අධ්‍යාපනයක් තියෙන නොමිලේ අධ්‍යාපනය නේද ලියමු අපේ රටේ නිදහස් අධ්‍යාපනයේ අපට ලැබෙන දේවල් අපේ රටේ තියෙන නිදහස් අධ්‍යාපනයෙන් අපට මොනවද ලැබෙන්නේ මොනවද අපට ලැබෙන්නේ එකක් තමයි නොමිලේ අධ්‍යාපනය කෑම බීම ඔව් පොත්පත් ලැබෙනවා නේද කෑම බීම ඔක් කෑම බීම නෙවෙයි ආහාර ආහාර පාන ඔව් පොත් ලැබෙනවා ඇයි ඇඳුම් ගෙවල් දොරවල්
නිදහස් අධ්‍යාපනය කියන පුතේ අපිට අධ්‍යාපනයෙන් නේද රජේ නෙවෙයි අධ්‍යාපනයෙන් මොනවද අපිට ලැබෙන්නේ දැන් ඔයාලට පාසල් නොමිලේ අධ්‍යාපනය ලැබෙනවනේ පාසල් ගියාම පොත්පත් ලැබෙනවනේ පාසල් ලැබෙනවනේ උදේට සමහර පාසල් පෙළපොත් ඕ නිල පෙළපොත් තමයි මේ කිව්වේ පොත්පත් වලට පෙළපොත් ලියවෙනවා පෙළපොත් ඇඳුම් පෙළඳුම් ඕ තාක්ෂණය නිල ඇඳුම් තයි තව එකක් තමයි රක්ෂණය රක්ෂණය ලැබෙන දැනුම අධ්‍යාපනය ලබා ගන්නවට ඔයාලට සල්ලි ගෙවන්න ඕනේ නැහැනේ පාසලටනේ ගෙවන්න නැහැනේ පෙළපොත් වලට නොමිලේ ලැබෙන්නේ නේද? ආහාර උදේ ආහාර වේලක් ලැබෙනවා සල්ලි දෙනවද? නෑ නොමිලේ ලැබෙන්නේ. නිල ඇඳුම් නොමිලේ ලැබෙන්නේ. රක්ෂණය මොකද රක්ෂණේ නම? සුරක්ෂා. සුරක්ෂා. සුරක්ෂා කියන රක්ෂණයක් ලැබෙනවා. එහෙනම්කි ඔයාල වාසනාවන්තයි නේ නේද? සෑරි වර වෙන්නේ කීයටද? පුතේ ඉවර වෙන්නේ 8ට නේද? ඔයාල පුතේ ඉතින් වාසනාවන්තයි නේ. ඇයි වාසනාවන්තයි කියන්නේ? ඔයාලට බලනකොට හැමදේම ලැබිලා තියෙන්නේ නේද? ඔයාලට අඩුපාඩුවක් නැහැ. අම්මල තාත්තලාගේ රැකවරණේ ලැබෙන අර ළමයි වගේ නෙවෙයිනේ ඇඳුම් පැළඳුම් තියෙන හැමදේම ලැබිලානේ ඔයාලට තියෙන්නේ. ගොඩාක් දේවල් ලැබිලා තියෙන්නේ. නේද? එහෙනම් ඉතින් ඔයාලට වගකීමක් තියෙනවා. නේද? හොඳින් ඉගෙන ගන්න වගකීමක් තියෙනවා. නේද? ඕනවට වඩා සෙල්ලම් කර කර ඉන්න බෑ. නේද? පොත්පත්වල වැඩ නොකර ඉන්න බෑ. නොකර ඉන්න බෑ. ඇයි හැමදේම ඔයාලට ලැබිලා තියෙන්නේ නිකන් ලැබෙන්නේ නේද ඒක නිසා ඒවා වැඩ නොකර ඉන්න බෑ නේද අධ්‍යාපනයේ නොලබා ඉන්න බෑ අනේ මට බෑ මට මේ ගණ හදන්න බෑ එහෙම බෑ පැහැදිලිද ඔයාටත් වගකීමක් තියෙනවා රටට වැඩදායි කෙනෙක් වෙන්න ඒ කියන්නේ රජයෙන් ඔයාලට ආණ්ඩුවෙන් නේද රජයෙන් ඔයාලට නොමිලේ හැමදේම දෙනකොට ඔයාලට පුළුවන් වෙන්න ඕන ඒ දේවල් පාවිච්චි කරලා යහපත් පුරවැසියෙක් වෙන්න. එහෙම නැතුව මේ අපරාධකාරයෙක් නේ. එහෙම නැතුව මේ ඔය හොරෙක් මංකොල්ලකාරයෙක් නේද? ඒ වගේ කෙනෙක් වෙන්න නම් මේ අපි මේ නොමිලේ අධ්‍යාපනයක් ලබන්න ඕනේ නැහැ නේද? අර මම අර රූපවල පෙන්නපු ළමයි නම් ඔන්න හොරු මංකොල්ලකාරයෝ වුණාට කමක් නැහැ. මොකද ඒ අයට මුකුත් ලැබෙන්නේ නැහැනේ. නේද? මුකුත් ලැබෙන්නේ නැහැ. ඔයාලට හැමදේම තියෙනකොට ඔයාලට එහෙම කෙනෙක් වෙන්න බෑ. පැහැදිලිද මං කියන දේ? එහෙනම් අපි වෙන්න ඕන කවුද? පැහැදිලිද? එහෙනම් මට කියන අපි වෙන්න ඕන කවුද? යහපත් පුරවැසියෝ. එහෙනම් යටින් ලියන්න අපි වෙන්න ඕන කවුද? හරි. යහපත් පුරවැසියෝ වෙන්න ඕන නේද? රටට වැඩදායි නැනනුවන සපිරි ආදර්ශවත් සිසුවෙක් වෙන්න ඕන. ලියමුද අපි ඒක? මේක කොටු කරන්න බලාගෙන ලියන්න. කොටු කරන්න බලාගෙන ලියන්න. මේ දෙකක් තියෙනවා. නිදහස් අධ්‍යාපනයෙන් උපරිම නිදහස් අධ්‍යාපනයෙන් උපරිම පල සර් ඕකද කොටු කරන්නේ මේකත් කොටු කරමු
උපරිම පල නෙලා ගනිමු. නිදහස් අධ්‍යාපනයෙන් උපරිම පල නෙලා ගනිමු. උපරිම පල කියන්නේ උපරිම ප්‍රතිඵල. කොටු කර ගන්න ඕන පාට පැන්සල. පල කියනකොට ওই පල නෙමෙයි නේ. ආ මේක තමයි. මේ පයන තමයි හොඳේ. අනිත් එක කොටු කරන එක රටට වැඩදායි රටට වැඩදායි කොමාවක් නැන නුවන සපිරි නැනනුවන සපිරි සපිරි කියන්නේ පිරිලා කියන එක හොඳටම පිරිලා පිරුණු නැනනුවන සපිරි ආදර්ශවත් සිසුවෙකු වෙම් මෙන්න ඔයාලට කරන්න තියෙන දේවල් නේද? මේවා මේ ලොකුවට ලියලා කාමරේ අලව ගත්තා කමක් නැහැ. තේරුණාද? තමන්ට නිතරම පේන තැනක ලොකුවට ප්ලැටිග්මන් වලින් ලියලා අලව ගත්තා කමක් නැහැ. බොහොම හොඳයි එහෙම කරනවා නම්. මොකද මේ තමයි අපේ අවසාන ඉලක්කය නේද? නැත්නම් සමහරු හිතනවා වෛද්‍යවරයෙක් වෙනවා, ඉංජිනේරුවෙක් වෙනවා. එහෙම එහෙම ලොකු ලොකු රස්සාවල් වලට යන්න බලනවා. එහෙම ඒක කමක් නැහැ. මේ හැමෝගෙම ඉලක්කය මොකද්ද? රටට වැඩදායි. නැන නුවණ. නැන නේද? ඒ කියන්නේ බුද්ධිමත් බව නුවණක් තියෙන්න ඕන. තේරුණාද? ඒව තිබෙන ආදර්ශවත් කෙනෙක් වෙන්න ඕන. ආදර්ශවත් කියන්නේ පුතේ හැමෝම ඔයා දිහා බලලා නේද මමත් මේ විදියට ඉන්න ඕන කියලා හිතන කෙනෙක් වෙන්න ඕන. පැහැදිලිද? ආදර්ශවත් කියන්නේ ඒකයි. කවුරුත් බනින කෙනෙක් නෙමෙයි. හරි. හොඳයි, එහෙනම් අපේ පාඩම මෙතනින් අවසන් කරමු.